තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. 27 වෙනිදා ලියාපු කමඨහන් වර්තාව මම කියවන්නම්. සවස්වරුවේ භාවනාව සඳහා ඇඳ මත පරයන්කෙන් වාඩි වෙමි. දවසේ සිදු වූ දේවල් මතක් කරමින් සිටින විට ශරීරයේ වෙත සිත යොමු විය. ශරීරයේ විවිධ වේදනා දැනෙන ස්ථාන ගැන සිත යොමු කෙරුවෙමි. හුස්ම වෙතද සිත යොමු විය. බාහිරින් ඇසෙන පියානෝ හඬක් සුඛ වේදනාවක් හැටියටද නාන කාමරයෙන් වතුර බින්දු ඇටෙන ශබ්දයේ දුක් වේදනාවක් ලෙසද හඳුනා ගත්තෙමි. එම ශබ්ද දෙක එකවර ඇසුන් නිසා එම වේදනා දෙකෙහි වෙනස හොඳින් වැටහුණා. යම් වෙලාවක යම් අවස්ථාවකදී අවටින් විශාල ශබ්දයක් ඇසිලා මගේ ශරීරයේද තරංගයක් යන්නක් මෙන් තේරුණා. ඒ සමගම තිගැස්සුමක්ද තේරුණා. නමුත් ආනාපානයේ වෙත පසුබිමින් අවධානය තිබුණා. පිටකොන්දේ සහ කකුල්වල ඇති වේදනාවන් නිසා සිහියෙන්ම ඉරියව්ව මාරු කර ඇඳ මත වාඩි වුණා. නැවතත් භාවනාව කරගෙන ගියා. ශරීරයේ සැහැල්ලු වන බවට ක්‍රමක්‍රමයෙන් පත් වුණා. මුලින් අත්වල සැහැල්ලු බව වඩාත්ම ප්‍රකටව පෙනුණා. ඉන්පසු ශරීරයේ ඉතිරි කොටස්ද දැනී නොදැනී යන තරමට පත් වුණා. හුස්මද සියුම් වී මද වශයෙන් පපුවේ උස් පහත් වීම පමණක් දැනෙන්න ගත්තා. ශ්වසන මාර්ගය කිසිම ප්‍රතිරෝධයක් නැති සුළඟ ඉහළ පහළ ගමන් කරන බටයක් වගේ සැහැල්ලුවට දැනෙන්න ගත්තා. කකුල් ඇඳ මත ගැටෙන ප්‍රදේශය සහ යටිපතුල් පොළොවේ ගැටෙන ප්‍රදේශය පමණක් ප්‍රකටව පෙනුණා. ඉතුරු ශරීරයේ කොටස් නොපෙනී වගේ තිබුණා ස්වාමීන් වහන්ස. යම් කිසි අවස්ථාවකදී අත් දෙක කිසිවක්ම නොදැනී මැණික් කටුවලින් පහළ කිසිවක් නැති බවක් දිස්ුණා. මෙයින් යම් කිසි බියක් මට ආවා. එවිට මේ මම කියලා ඒ සංකල්පේ තියෙන හින්දායි මේ බියක් දැනෙන්නේ කියන එක මම හිතලා ඒ බිය අඩු කරගන්න උත්සාහ කරා. යම් අවස්ථාවක ශරීරයේ බැලන්ස් නැතුව සෙලවෙනවා වගේ, කියන්නේ වාඩි වෙලා මොනවත් ආධාරකයක් නැතුව ඉන්නවා වගේ එහෙමත් තේරුණා ස්වාමීන් වහන්ස. ඒකත් ටිකක් අමුතුයි. ඒකටත් මම ටිකක් බය වුණා මං හිතන්නේ. මේ වෙලාවේ හුස්මද කලින් ලෙසම සියුම්ව තිබ්බා. තවත් දුරටත් ආනාපානය කරගෙන ගියා. සමහර වෙලාවල්දී සිතට පිට යනකොටම ඒක තේරුණා ස්වාමීන් වහන්ස. පහුගිය දවසේ රූපවාහිනියෙන් බැලුව දේවල්, ගීත, ඒ වගේ දේවල් අර ෆ්ලෑෂස් වගේ පේනවා හිත පිට යනකොට ආනාපානෙන්. ඕක උනේ මේ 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 ටික වෙන්න කලින්ද පස්සේද? ඒ මං අර ස්වාමීන් වහන්සේ පිළිවෙලකට නෙමෙයි ලියලා තියෙන්නේ. අත්දැකීම් ටික මම සටහන් කරා මිසක් ඒ අතරින් පතර ඕන තරම් හිත පිටට යනවා ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ පුතා අර කියන විදිහට හිත තැම්පත් වෙනවා. හිත තැම්පත් වෙලා ඔබතුමියට තේරුනේ යටිපතුල විතරයි, කකුල් දෙක බිම තියෙන ටික හැර අනිත් ටික නිකම් මෘදු සැහැල්ලු වගේ තියෙද්දිත් හිත දිවද? ඒ අතරත් හිත දිවද? ඒ අතරත් හිත දිව සමිනතේ හිතේ සංසුන් වීම තිබුණ තරමක් නැත්තේ නෑ. නමුත් ශරීරය තමයි ගොඩක්ම සංසුන් වෙලා සැහැල්ලුනේ. හිතේ යෑම එච්චර ඒක යනවා ඉතින්. එදාට මං එච්චරයි ස්වාමීන් වහන්සේ ලියලා තියෙන. එදා නම් ගොඩාක්ම ගොඩක් වෙලා භාවනා කරලා තියෙනවා. මට ගොඩක් වෙලා ඉඳගෙන ඉන්න බෑ. සාමාන්‍යයෙන් විනාඩි 20ක්වත් ඉන්න අමාරුයි. මේ කියපු දවසේ පැයක් විතර ඉඳලා තියෙනවා මට හිතෙන්නේ. වෙන දවසක 28 වෙනිදා ලියපු විස්තරේ මම මේ ස්වාමීන් වහන්සේට මතක් කරන්න ඕනේ අත්දැකීම විතරක් මම කියන්නම්. සමහර වෙලාවට ස්වාමීන් වහන්ස දැන් හුස්ම ගැන මම අවධානය යොමු කරන්නේ හුස්ම ඉහළ පහළ ගන්න ශබ්දය බලලා. හුස්ම සියුම් වුණාම ඒ ශබ්දය ඇහෙන්නේ නැතු යනවා. අර මේ මුකුත්ම ඇහෙන්නේ නැතු යනවා. එතකොට මම කය උස් පහත් වෙන එකට අවධානය යොමු කරනවා. සමහර වෙලාවට ස්වාමීන් වහන්ස දැන් මේකට මම උපදේශයක් බලාපොරොත්තු වෙනවා ඔබ වහන්සේගෙන්. දැන් ගොඩාක් වෙලා හිත පිට ගිහිල්ලා ඒක ගොඩ වෙලාවකට පස්සේ මතක් වුණාම මගේ හිතට පසුතැවීමක් එනවා. අද වැඩක් නැහැනේ, දැන් නවත්තන්න ඕනේ, කියන්නේ හරි ගියේ නැහැනේ මේක කියලා එහෙම හිතෙනවා. ඒක මම මේක සිතුවිල්ලක් මේක යයි කියලා බලාගෙන ඉන්නවා. එතකොට යනවා.
නමුත් ආයිටිකලාකින් ඒක මේනවා. ඉතින් එහෙම ඇවිල්ලා ඇවිල්ලා ඊට පස්සේ මම එපා වෙලා නැගිටින එක තමයි කරන්නේ. ඒක ඒක තුන් තාම වෙනවා ස්වාමීන් වහන්ස. හිතන්නකො දැන් ඔබතුමිය භාවනාවට වාඩි වෙන්නේ නැහැ කියන්නේ. එහෙමයි. භාවනාවට වාඩි වෙන්නේ නැත්තම් ඡායනෝනා ඔය කියන විදිහට හිතට අර ලස්සනට දුවන්න වටපිටාවක් හැදෙන්නේ නැහනේ. එහෙමයි. භාවනාවට ආහන්ද තමයි භාවනාවට වාඩි වෙච්ච ආහන්ද තමයි ඔය කියන විදිහට නිදහසේ හිතට දුවන්න හරි ඉඩක් සැලසුනේ. සාමාන්‍ය ජීවිතේ හිටියනම් ඔන්න මොන හරි කරන්න වෙයි, ජොබ් එක කරන්න වෙයි, රෙදි හොදන්න වෙයි, නාන්න, රූපාණි බලන්න, උයන්, අතු ගන්න, දහසකුත් එකක් දේවල් තියෙනවනේ. ඉතින් අපි ඒ එහෙම දුවන එකට ඇත්තටම කියනවනම් අමනාප වෙන එක මං හිතන්නේ සුදුසුයි කියලා. අමනාප වෙනවට වඩා ඒ වෙලාවේ එක දෙයක් හිතුවනම් ඇත්තට මේක සාර්ථක සිතුවිල්ලක් වෙනවත් පුළුවන්. කොහොම නමුත් ඕකේ තයින් වෙන්න ඕනේ කැපම් පිළිගන්නවා. එහෙමයි. ඒ වෙලාවේදී අර අපි තාම ඒකට කෝඩුයි කියලා කියමුකෝ. ඒක හන්දා ඒ හිත දුවන එකට තාම අර අමනාපේ වගේ තියෙන්න පුළුවන්. ඔබතුමිය භාවනාවට යන්න කලියේ අර අර කලින් වார்த்தාවේ තියෙන ටික බලලා ගියා නම් මං හිතනවා ඒකේ තියෙනවනේ දැන් ඊයේ හිත දිව්වා මං ඒකට අමනාප වෙලා තමයි ආපස්සට ආවේ. ඊළඟ දවසේදී හිත ඉගෙන ගන්න පටන් ගනීවි. එහෙනම් අමනාප වෙලා ආවා කියන අනේ එතනයි මෙතන ගැටේ තියෙන්නේ කියලා. ආපස්සට හිත ආවා කියන එක මම තා ඕක සිහියනේ. නමුත් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අමනාපෙන් ආපු එකනේ. ඒකනේ ප්‍රශ්නේ. හිතන්නකෝ කවුරු හරි කෙනෙක් වුණා ගෙදරින් එළියට යනවා. හරි අපි අම්මා කියලා. අම්මෝන කඩේ යනවා. අම්මා ගිහිල්ලා එනවා අමනාපෙලා. අන්න අපිට ප්‍රශ්නයක් එනවා. අම්මා කිසි ගාණක් නැතුව සාමාන්‍ය දිට එනවා. අපි පොඩ්ඩක් බලනවා අම්මා සාමාන්‍ය ඉති ඔබලා. ආන් ඒ වගේ සිද්ධියක් මෙතන තියෙනවා. හොඳේ. ඒකේ හින්දා අපි බලමු ඊළඟ වතාවේදී හිත එනකොට හිතට එන්න දෙමු. හිත දුවන එක හිතේ ස්වභාවය නේද? එතකොට හිත දුවලා ආපස්සට එන එක හෝ එනවා කියන එක දැනගන්න එක ඒක තමයි සිහියේ ස්වභාවය. හිත දිව්වා කියන එක අල්ලගත්ත එකම සිහියක්. ඒකමයි සිහිය. හිත දුවපු එක අසිහිය තමයි ඒක වෙනම කතාවක්. එහෙමනම් අපි තරහ වෙන්න ඕන අමනාප ඇති කරගන්න ඕන හිත පිට යනකොටම. එහෙමයි. අන්න එහෙමනම් ඔන්න ඒක අර කියන්න බං ලොජිකල්. නමුත් දැන් හිත ගිහිල්ලා ආපස්සට එනවා කියලා කියන්නේ ඇත්තටම කියනවා නම් අපි සිහියට ඇවිල්ලා තියෙන්නේ. ඒ එහෙම වුණාම ඒකත් ඒ ගමනාප වෙන්න ඕන නෑ. ඒක ඇත්තටම මුදුන කුසල සිතුවිල්ල තියෙන්නේ. අපේ තියෙන අර නොදෙනවට කමට අහිංසකම ඒක හන්ද තමයි අපි ඒකට දාගන්නේ අර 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 අමනාප කොටස. අමනාප කොටස දාගත්තාම අපේ අර දැන් හිතන්නකෝ භවනාව පටන් ගත්තා හිත පිට දිව්වා සිහිය ආවා ඊට පස්සේ සිහියේ ඉඳලා අපි ආපහු වුණ භවනාව කරගන්න යනකොට දැන් සිහියට අපි එකතු කරලා දානවා මේකට වෙනම වෙනම වෛරස් එකක් වගේ එකක් එකතු කරනවා කොරෝනාව එකතු කරනවා ඊට පස්සේ මොකද ගන්න ඕන සිහිය කටල්ලලා යනවා එහෙනම් වැඩේ හරියන්නේ නැහැ කියලා තැහැරලා දානවා. නමුත් බලන්න අපි සූක්ෂම වුණා නම් එහෙම මෙතනදී ඇත්තටම වෙලා තියෙන අපිට ආපස්සට සිහිය ආවේ. එතකොට ওই සිහියේ එන්න ඒක තීරුම් ගියේ හිත දුවපු හන්දා. නමුත් අපි හිතනවා භවනා හිත දුවන්න බෑ. ඒක වැරදි. අන්න ඒකයි අවුල්. තේරුණේ? හිත දුවන එක සාමාන්‍ය. ඒක හිතේ ස්වභාවය. ඔකේ ප්‍රශ්නේ තියෙන්නේ මෙහෙමයි මම හිතනවද මට හිතනවද කියන එකේ තමයි අපි හොයන්නේ. මම හිතනවා නම් තමයි මෙතන කතන්දරේ පොඩ්ඩක් කචල් එකක් තියෙන්නේ. මට හිතෙනවා කියලා කියන්නේ ඒක හිතේ. ඉතින් හිත පිට ගියා කියලා දැනගත්තා නම් ඇති ඒක අමනාප නොවි. මෙහෙම ඉතින් කාලයක් යනවා ඔබට. හිතන්නකෝ දැන් ඔබට මේක වයස එක මේ කාලය තුළදී අපි හිතලා තියෙන දේවල් කොච්චරද නේ. ඉතින් ටොන් ගණන් ඇති බල බර වලින් දැම්මොත් එහෙම. ඉතින් ඒකේ හින්දා ඒ තියෙන අපේ කාටක් තියෙන පුරුද්දක් මේක. ඒ තියෙන පුරුද්දෙන් අයින් වෙන්න ඕක කාලයක් ගන්න පුළුවන්. හැබැයි මුල්ම කාලේ ඔබතුමිය කිව්ව දේවල් වලට වඩා දැන් හරි හරි පිළිවෙලක් තියෙනවා. නමුත් අර කමඨහන් වර්තාවේ ඔය ලියන කොටස් ටික මම දා පුළුවන් නම් සකස් කරගන්න අනුපිළිවෙලකට වගේ මම හිතනවා දැන් චුට් ඒ කියන්නේ 100%ම ඕනේ නැහැ තාමට. අපි හිතමුකෝ කොටස් වශයෙන් හරි පිළිවෙලක් කරගන්න පුළුවන් එක කොටසක් විතර පිළිවෙලට කරනවා අනිත් කොටස මිස් කරගන්න. ඒ අනිත් කොටස නිකන් මැදින් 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 දාගෙන අච්චාරු කරගන්නවා. එහෙම වුණාට ගාණක් නැහැ. අන්න එහෙම වුණා නම්
ගානට පෙළ ගැහෙන්න පටන් ගන්නවා මේකේ ඇත්තටම සිද්ධ වුණු කාරණා ටික මොකද්ද කියලා. එහෙම හරියට ලියාගත්ත නම් එහෙම ඒක හිතේ නතර වෙනවා. ඔය අදත් එක වැඩක් වුණා, අද ඒක ධර්ම සාකච්ඡාවක් තිබ්බා. පස්සේ ඒක බලන ෆෝන් එක කටල හරි මොකක් හරි එකක් වුණා. පස්සේ කොමාරි ඒ ඒ ඒ පැත්තේ මට ආපහු කෝල් එකක් ආවා පස්සේ වෙලාවක ඇවිල්ලා තියෙනවා. මම එතකොට නම් ෆෝන් එක මොනවද කරලා තිබ්බේ සයිලන්ට් කරලා තිබ්බේ. පස්සේ කොහොමාරි මට කියනවා ඊළඟට කතා කරලා ස්වාමීන් වහන්සේ මේ අර ඉස්සෙල්ල සාකච්ඡාවේ අපිට අර වැරදිච්ච තැන මම ආපස්සට මතක් කරලා හොයාගත්තා මේ ඒක ගැන මේ කියන්නේ කියලා. අන්න ඒ වගේ ඒ කියන්නේ සමහරකට ඒක උද්දපතනක් වෙන්නත් පුළුවන්, තව ඒ හිතට වර්ධනය වෙන්න තියෙන්නත් පුළුවන්. කොහොම නමුත් අර අපි ඉගෙන ගත්තට පස්සේ අපිට ආපස්සට රිවර්ස් කරන්න පුළුවන් විදිහේ මනසක් එන. එතකොට මේකේ වැරද්ද කොහෙද, ප්‍රශ්නේ කොහෙද කියන එක හොඳට අහුවෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක එකක්. අනිත් එක තමයි අර මුල්ම කොටස් වලදී ඔබතුමී කිව්ව ශරීරය මෘදු වුණා, ඊටත් කලින් කිව්ව ශරීරය ගැන තේරෙන්න පටන් ගත්තා, ඊටත් කලින් කිව්ව ආස්වාසය සම්ප්‍රස්වාසය තේරෙන්නේ අර හුස්ම වල සද්දෙන් සහ ඊළඟට ඒක හුස්ම අර ඇඟ උස්පහත් වෙන එකට යනවා කියලා හරියට මරි කන්නාට බොහොම හොඳයි. ඒකේ මම එකතු කරන්න ඕන දෙයක් තියෙනවා. හිත දුවන්න කාරණාවක් අපි ඉතුරු කරලා අනික් එකට යන එක හන්දා තමා වෙන්න පුළුවන් අවුල තියෙන. උදාහරණයක් ඇටියට ගියොත් එහෙම දැන් ශරීරයේ මුදු සැහැල්ලු වෙනකොට එක කොටසක් අනිත් කොටස ගැන අපි අවධානමත් වෙන්නේ නැතුව මුදු සැහැල්ලුවටම වෙලා ඉන්න ගියා කියන්නකෝ. ඒක හරියට අවහි සීතලයි නංගලන්තේ හිතන්න, සීතල කාලේ ටෙන්ට් එකක් ගහගෙන ගියා කියන්නේ කුඩාර මාසෙට කකුල එළිය තියෙනකම්. ආන් ඒ වගේ වැඩ. එතකොට ඇතුලේ හීතලයි නෑ, ඇතුලේ සාමාන්‍යයෙන් ඉන්න පුළුවන්, එළියේ මොකුත් නෑ, සීතල වැඩි. එතකොට කකුල් දෙකක් ගන්න ඕනේ ඇතුලේ. ආන් ඒ වගේ අපි පුරුදු වෙන්න බලමු. අර අපේ මේ මුදු සහැල්ලු කොටස් ටික හම්බ වුණාට පස්සේ ඒකට වෙලා ඉන්න බලන්න පුළුවන් තරම්. ඒකයි සාංශල කියන්නේ මම අයින් වෙනකන් ඔතනට වෙලා ඉන්න කියලා. ඒක තේරුම තමයි ඒ හරියට ආවේ කොහොමද, ඇයි ඒතර මුදුයි කියලා කියන්නේ. අපි මුදුයි කියලා කියන්නේ අනික්තම් මුදු නෑ කියන එකද? අන්න ඒ වගේ දේවල් එක ටිකක් බලන්න පුළුවන්. අර ශරීරයේ ඇස්සේ යන්න බලන්න පුළුවන්. එතකොට හදිස්සියේ හරි හිත අමාරු තැනකට පනිනවා නම් අර මුදු තැනට ඇවිල්ලා ඔන්න පොඩ්ඩක් calm down වෙනවා. පොඩ්ඩක් මධ්‍යස්ථ මතධාරී වගේ වෙන්න බලනවා, හිත තැම්පත් කරගන්න බලනවා. ඊළඟට අර රළු පරළු තැන් වලට පොඩ්ඩක් මේ මුදු සැහැල්ලු අරගෙන යන්න උත්සාහ කරනවා වගේ දෙයකට කරනවා කියලා කියන්න අමාරුයි මට. මූලිකව කරනවා කරන්න දඟලිලිකුත් තියෙනවා නැතුවත් නෑ. නමුත් ඒක වෙනකන් ඉවසාගෙන ඉන්න පටන් ගන්න. ඒක වෙනකන් අපි ඉන්න. ඒක වෙන්ට දීලා ඉන්න. ආන් ඒ විදිහේ ක්‍රමයක් පුරුදු කරන්න වුණාම අපේ හිතට එතකොට දුවන්න දරත තැනක් ආයේ නැහැ. මුළු ශරීරයේම මෘදු සැහැල්ලු වුණා නම් ආපස්සට එහෙම කොහෙවත් හිතට අල්ලන්න හිතට ගැටෙන්න තැනක් නැහැ. හරියට අර ටෙන්ට් එක අස්සට අපේ මුළු ඇඟම ගත්තා නම් එහෙම ආයේ සීතලයි කියලා මේව කරන්න ආයේ තැනක් අපේ ඇඟේ නැහැ. අර ටෙන්ට් එක ඇතුලේ අපිට අර තියෙන උෂ්ණේ තියෙනවා. ඉතින් ඒක හින්දා ශරීරයට එන එක හොඳයි. හොඳයි ඔය අයිඩියා ටික බලන්න නෝන කමඨාන් වර්තාව 100%ම නෙවෙයි. නමුත් පුළුවන් වෙන්න පුළුවන් ඔබතුමියට. මොකද ওই මාතෘකාවෙම ඉන්නේ හින්දා. බලන්න චුට්ටක් අනුපිළිවෙලක් වගේ ගන්න. එතකොට ඇත්තම කියනවා නම් ওই මතක් වෙන එකේ ওই කොච්චර මතක් කරන්න පුළුවන්ද කියනවා නම් ඕක ඕකේ භවනාව තුල කරලා ඊළඟට උනන් සාමාන්‍ය ජීවිතයට ගන්න පුළුවන්. මම එහෙමත් කළා. එහෙම කරලා අවසානයේට ඕනනම් පුළුවන් සාමාන්‍ය ජීවිතයේදී අපි යම් කිසි දෙයක් දැක්ක කියන්නේ ඒ දකිනකොට ඒ දැකපු එක පිටිපස්සේ තිබිච්ච මතයක් තියෙනවානේ, රාගයෙන්ද දේශයෙන්ද මෝහයෙන්ද මොකෙන්ද කියලා. ඒක පවා අපිට එලීට ඇදලා ගන්න පුළුවන්. එතකොට ඒ වගේ දේවල් දැක බලා ගන්න එක ස්පර්ශ කරන එක ඊළඟ මොහොතකදී එහෙම දෙයක් සිද්ධ වෙන අර වගේ කෙලෙස් හටගන්නේ නැති විදිහට කටයුතු කරන්න ලොකු පන්නරයක් වෙනවා. ඒකෙන්ද ඔය ආපස්සට බලන එක මතක් කරන එක හොඳට කරන්න බලන්න. සමහරකට සම්පූර්ණ මේක කරන්න බැරි වෙන්න පුළුවන්, කමක් නැහැ. චුට්ට චුට්ට මේවා කරන්න හිතට එන්න පුළුවන්. ආ දැන් මේකත් මම මතක් කරන්න ඕනේ, මේකත් ලියන්න ඕනේ කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකත් ලියන්න පොතේ. තාමත් කරදර කරන හැම දෙයක්ම තියෙන ඒ ඔක්කොම ටික ලියන්න. ඒක හරියට වෙනවා මට. මොකක් හරි අත්දැකීමක් ආවම ඒක ලියන්න ඕනේ කියන එක භාවනාවස්සේ මතක් වෙනවා.
ගණන් ගන්න එපා. මෙහෙම එකක් ඔය ලියනවා නම් ඒක ලියෙච්චාවයි නැත්නම් නැතිවෙච්චාවයි. අන්න ඒ වගේ අදහසකට ගියාම ඕක ටික කාලෙකදී අයින් වෙලා යයි. අපි තාම මේක තුල අර ඔන් ද බෝල් වගේනේ අප්පා. තාම වැට උඩනේ මේක කරයි දෝ නැද්දෝ අන්න ඒ වගේ. හරියට ප්‍රතිවේක්ෂාව කියන එකට සද්ධාව ආහම ඉතින් චායනෝනට මං හිතනවා ඒ කාරණා ටික ප්‍රමාණවත් වෙයි කියලා. උත්සාහ කරන්න නතර කරන්න එපා. හිමීට හිමීට කරගෙන යන්න ඒ පුරුදු කරන සතිය සාමාන්‍ය ජීවිතයට ගන්න බලන්න. අපි හිමීට මම කොහොමත් දකින්න ඇත්තටම ඔබතුමිය ඒ කතා බහ කරලා කමඨාන් වාර්තා ඉදිරිපත් කරනකොටම ලොකු උද්‍යෝගයෙන් මේක කරගෙන යනවා. වගේම ලොකු වෙනසකුත් වෙනවා කියලා. බලන්න සාමාන්‍ය ජීවිතයට මේක ගැලපෙන්නේ කොහොමද කියලා අල්ලන්න බලන්න පුළුවන් තරම්. හොඳයි. එහෙමයි සමිහන්ස. තෙරුවන් සරණයි සමිහන්ස. සමිහන්ස් තව පොඩි කාරණයක් මම අහන්නම්. අර මම දැන් ශරීරයේ සැහැල්ලු වෙලා අර අත්හෙම තේරෙන්නේ නැතුනම දැන් මේක කීප සැරයක් කළා තියෙන සමිහන්ස මගේ හිතට බයක් එනවා. ඒක මට ලොකු බාධාවක්. ආ. ඕක සාමාන්‍ය නෝන. ඒ කියන්නේ අපි මීට කලින් ගියාපු නැති එකක් නේ ඕක. එතකොට අත් නැති වේද කොහොමද කියලා හිතෙන්න පුළුවන්. ඒ වුණාට ඕකට ඕක වෙන්න වෙන්න අපි අර සාදර වෙමු. ඕකට අර ඉංග්‍රීසි වචනයක් තියෙනවා ලොකු හඳුල් පාවිච්චි කරනවා බී ප්‍රෙපයර් කියලා. ඔයකට පෙර සූදානම්කින් යන්න ඕන. මෙහෙම එකක් වෙනවා ඒ වෙන. අප මේකේ මේකෙන් අපි ඒ වෙනකොට කරන්න ඕන දේ ඒකට බය වෙන එක නෙවෙයි. ඒක වෙන්න පුළුවන් සාමාන්‍ය. අන්න ඒ එහෙම විදිහ අදහසකින් ගියාම චුට්ට චුට්ට හිත ඒ පැත්තට චුට්ට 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 නැමෙන්න බලයි. අර ඔක පාලියේ තියෙන්නේ කොහොමද අනු විතක්කේති අනු විචාරේති තථා තථා නති හෝති චේතස. ඒ වගේ අර ඒ පැත්ත ගැන චුට්ටක් අදහස් දෙන්න දෙන්න හිත ඒ පැත්තට චුට්ට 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 නැඹුරු වෙන්න බලයි. එහෙම වුණත් එහෙම ඒක අර සාමාන්‍ය දෙයක් බවට පරිවර්තනය වේවි. කොහොමත් හිතට පුරුද්ද තියෙන්නේ නෝනා ඔය දරත ස්වභාවය තුළ අර පළු ස්වභාවය තුළ ඉඳලා නෙව. ඒකත් එක්ක ඒකෙන් විදහනකොට ඒක හිතටත් අලුත් ආගන්තුක දෙයක් වෙන්න පුළුවන්. ඒක හිඳ තමයි වෙන්නේ. කොහොම නමුත් අර මූලිකවම අදහසක් දීලා යන්නේ ඒක හොඳයි. ඒකයි අර කමඨහන් වර්තාව හොඳ වෙන්නේ. එතකොට ඒක කියවල යනකොට ඔන්න අදහසක් එයි. ආ එහෙනම් ඊයේ මෙහෙම වෙනකොට බය වුණා. එහෙනම් අද තීරුම එහෙනම් බය වෙන්න ඕනේ නැහැ. මං ඒ වගේ අදහසකට එන්න පුළුවන්. එතකොට වැදගත්කම තියෙන්නේ කලින් දවසේ කමඨහන් වර්තාව ඊළඟ දවසේ භාවනාවට කලින් කියවන එක. ඒකයි බොහොම වැදගත්. එහෙමයි සම්මත. බොහොම පිං සිද්ධ වෙනවා. අවසරයි ස්වාමීන් වහන්ස. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. ස්වාමීන් වහන්ස දවසේ කටයුතු සතියෙන් කිරීමට උත්සාහ කෙරෙවෙමි. ස්වාමීන් වහන්ස පෙර දින කමඨහන් වார்த்தාව කියවා තෙරුවන් වන සක්මන් භාවනාව කිරීමේදී මුලදී සිත පිට යන බව දුටුවෙමි. ටික වේලාවකදී සිතට සිතුවිලි හේම අඩු වී නොදැනීම වාගේ පැමිණ යයි. පාදයේ එසවීමේදී දැනෙන සැහැල්ලුව යටිපතුල පෙදෙසේ සීතල සීතල ගෙන යෑමේදී තල්ලු කිරීමක් වගේ දැනුණා. තැබීමේදී ක්‍රමානුකූලව විලුඹ ප්‍රදේශයට ලොකු ඇඟිල්ල ප්‍රදේශයේ සිට පොඩි ඇඟිල්ල ප්‍රදේශයට දැනෙන තදගතියට සතිය පවත්වමින් සක්මන් කළා. ඒ වගේම ස්වාමීන් වහන්සේ දැන් මේ සුමානේ වගේ නිකන් අලුත් අත්දැකීමක් වගේ දැක්ක පාදයේ එසවීම කරනකොටම එතන අමුතු සිසිලක් සීතලක්කුත් දැනුණා. පැත්තකට වෙලා බලා ඉන්නවා වගේ ගතියකුත් දැනුණා. සතියෙන්ම පරයංක භාවනාව පටන් ගත්තා. එතකොට ස්වාමීන් වහන්සේ ආස්වාස ප්‍රස්වාසයේ නොදැනිලා හිසේ පහළ කොටසේ සිට ටිකක් පහළට සැහැල්ලුව දැනුණා. එම සැහැල්ලුව ක්‍රමානුකූලව ශරීරයේ මැද්දේ පහළ පෙදෙසතෙක් දැනුණා. මෙලෙස ටික වේලාවක් සිට ශරීරයේ ඉදිරිපස දකුණු පැත්තටද වම් පැත්තටද සැහැල්ලුව පැතිරුවා. ටික වේලාවකදී ශරීරයේ ඉදිරිපස ප්‍රදේශයේම සැහැල්ලු වී ටික වේලාවකදී සම්පූර්ණම ශරීරයේ සැහැල්ලු වුණා. ක්‍රමානුකූලව මෙම සැහැල්ලුව වැඩි විය. ඉතාමත්ම සැහැල්ලු ගතියට පත්විලා මට හිතෙන විදිහට විනාඩි 10ක් 15ක් විතර සිටිය කියලා හිතෙනවා ස්වාමීනි. ටිකක් සැහැල්ලුවේ අඩු වැඩි වෙමින් විනාඩි 45ක් පමණ භාවනා කළා. තව දවසක ස්වාමීන් වහන්සේ මම අර සැහැල්ලුව ගෙන යනකොට ස්වාමීන් වහන්සේ
අඩු වැඩිවීමක් කියලා කිව්ව නේද? එහෙමයි ස්වාමීන් වහන්ස. අම ඒ අඩු වැඩිවීමට හේතුවක් වගේ අහුණාද? එහෙමනම් දැනුන්නේ නැහැ ස්වාමීන් වහන්ස. දැන් සැහැල්ලුව සමහර වෙලාවට අඩු වෙනවා, එක්ක එක පැත්තක අඩු වෙනවා, ඊට පස්සේ වැඩි වෙනවා. අන්න එහෙම වගේ තමයි දුටුවේ ස්වාමීන් වහන්ස. ඒ ස්වාමීන් වහන්සේ එක දවසක, ඊළඟ දවසේ ස්වාමීන් වහන්සේ අර සැහැල්ලුව මැද ප්‍රදේශයේට බලාගෙන ඉන්නකොට මට වම් පැත්තට දකුණු පැත්තට ගෙනියන්න බැරි වගේ දෙයක් ඇති වුණා. එතකොට මට ඉතින් නිකන් ඉබේම වගේ ඇති වුණා, මේක මේ ඉබේම හටගන්න හේතුන් නිසා හටගන්න දෙයක්, මට කරන්න බැරි දෙයක් කියලා. ඒ වුණා ටික වේලාවක් මෙම සැහ එක ටික වේලාවකින් නිකම්ම වගේ සිත ශරීරයේ සැහැල්ලු වුණා ස්වාමීන්. මෙතේ ඔය වගේ ඉස්සල්ල වගේ මිතින් තැනින් තැන සැහැල්ලු ඇතිවීම නැතිවීම දැකමින් සිටියා. සැහැල්ලුවේ සිටියදීම දන හිසේ වේදනාවක් එකපාරටම ඇතිවිලා ශනේකින්ම නැතිවීම දැක්කා. පිටේ ඉහළ ප්‍රදේශයේ පහළ ප්‍රදේශයේ දන හිස වේදනාවෙන් දැනීමේදී එදෙස බලා සිටීමේදී ක්‍රමානුකූලව වේදනාව නැති වෙන හැටි දැක්කා. ඒ අතර සැහැල්ලුවකුත් ඇති වුණා. ඒ ප්‍රදේශයේ සැහැල්ලුවකුත් ඇති වුණා. ටික වේලාවකදී සිතකය නොසන්සුන් වූ බැවින් ඉරියව් සතියෙන්ව මාරු කළා. විනාඩි දෙකකදී තුනකදී පමණ එලාන් මේක නාද වීමෙන් භාවනාව නැවැත්තුවා ස්වාමීන්. ඒ තමයි මාගේ කමටහන් වார்த்தාව සම්මත උපදෙස් බලාපොරොත්තු මම විශ්වාස කරනවා. විවසීම කියන කාරණාව පැත්තට ගොඩක් දැන් හිතේනවා කියන ඒ සහල්ලුව කියන දේ නැත්නම් පස්සද්දි ගුණේ ඇති කරගන්න ගොඩක් විතුලක් වෙන්නේ ඒක. ඉතින් ඒක එන හැටි, ඒක තියෙන හැටි, ඒක පතුරවන හැටි වගේම අද ලස්සන කතාවක් කිව්වා. සැහැල්ලුව කියන දේ තිබ්බා වුණාට ඒක එන්න එන්න වැඩි වීම සහ අඩු වීම කියන එක දැකගන්න. ඒක බොහොම හොඳයි. ඒකට අපි මේ ඉගෙන ගන්න බලන්නේ ඔය කියන පස්සක් ගුණ ශරීරයේ වර්ධනය කරගන්න කොහොමද සහ අර තියෙන වේදනාත්මක ස්වභාවයන් ටික පස්සක් ගුණේ බැහැර කරගන්නේ කොහොමද කියන කාරණාවයි. එතකොට මේ හොඳ ලක්ෂණ ටික, මේ හොඳ ලක්ෂණ ටික ආගේවා පොදු කරගන්නේ කොහොමදයි. එහෙම කරගෙන යනකොට ඊට පස්සේ ඔය කියන ශාරීරික සීමාව කියන ඒ ස්වභාවය එක මේක පුළුවන් තරම් අපි කරගෙන යන්න බලමු. මම එහෙම කියන්නම්. ඊට පස්සේ අපි බලමු තව මොනවා හරි මේකට එකතු වෙයි. වගේම ඔය කියන කාරණා කරගෙන යනකොට ඒවාට වැටබඳින තව මොනවා හරි මානසික ධර්මතා ටිකක් තියෙනවා, මානසික සංඝටක ටිකක්. ඒකට චුට්ටක් අවධානමත් වෙන්න බලන්න ඕන. ඒව මොනවද කියලා මම ඒකයි ඇහුවේ. අර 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 කියන සැහැල්ලු අඩු වැඩි වෙන්න මොකක් හේතු මේවා කියලා. එතකොට ඒ වගේ පිටිපස්සේ ඉඳලා අපි අර තල්ලු කරන මොකක් හරි එකක් තියෙන්න පුළුවන්. අපි උසි ගන්න වගේ බාගොඩ අන්නේ ඒ ටික අපි චුට්ටක් අල්ල ගන්න බලමු. එතකොට අන්න ඕකේ ඇස්සේ තව අපිට කිවි දෙන්න පුළුවන්. මම ඒකයි මේ කියන්නේ. තව ඔය කියන ස්වභාවයේ ඇස්සේ අපිට තව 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 ගැඹුරට යන්න පුළුවන්. තව තව හාර උසල වගේ හොයා ගන්න පුළුවන්. අපි පුළුවන් තරම් බලමු හිමීට කරගෙන යන්න. ඒකම අර සක්මනේදී අර කියාපු කොටස් ටික බොහොම හොඳයි. එතකොට අපේ පාදයේ තියෙන අවධානය අර එහෙම ඔක්කොම එන්න පටන් ගන්නවා. වගේම සමහරක් වෙලාවට ශරීරයේ බරපැතට ගන්න ගියොත් එහෙම අපිට තේරෙන්න පුළුවන් ඒ කියන බරත් හැත්තෙන් පැත්තට මාරු වෙනවා වගේ මොකක්ද ආන්ගිල් වගේ දෙයක් තේරෙන්න පුළුවන් කම තියෙන්නේ. ඊට පස්සේ අවධානය පැත්තෙන් ගත්තොත් එහෙම ඇහැට දාලා ඒකෙන් තවත් එකක් අල්ල ගන්න පුළුවන් වේවි. උෂ්ණ පැත්තෙන් ගත්ත කියන්නේ බිත්තියකට කිට්ටු වෙනකොට, බිත්තියකින් ඈත් වෙනකොට, අන්න ඒ වගේ ගොඩාක් කරනවා ටික මේකෙන් ගොඩක් ගන්නවා ලොබියක්. ඔක ASCII සිහිය හැටියට ගන්න පුළුවන් වෙන විදිහට අපිට එළියට ඉන්න ගන්න. එතකොට නම් මේකේ තේරුම අපිට අර දැන් අපි හිතන කමටහන සක්මන කියන අඩිය තියෙන එක විතරක්ම වුණාට නෑ, ඊට වඩා තව පිටවන්න ගොඩක් ගොඩක් කාරණා මේකේ ASCII තියෙනවා කියන එක එළියට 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 එන්න බලන්න. ඒක හරියට ආනපානේ අපි කරන්න කියනකොට
ඊටට වඩා ගොඩක් දේවල් අපිට තිබ්බ වගේ සිහි පිහිටවන්න සක්මන තුලත් ඒ වගේ කාරණා බොහෝමයක් අපිට අහු වෙන්න පටන් ගන්නවා. අපි බලමු මේ ටික තවදුරටත් එකතු කරගන්න පුළුවන් තරම් කමටන් වර්තාව කියවල යනවා කීපේ හොඳයි යන්නේ. ඊට පස්සේ ඒක එතකොට ඔබතුමීටම තේරෙවි ඒක තුළ තියෙන වෙනස. මොකද කමටහන සුද්ධ වීම වෙනවා ඒක කියවනකොට. ඒක හංගන්නේ අපි හිමිකම් කරගෙන යමු. හොඳයි. දැන් හදිස්සි නොවි ඉන්නවා කියන තැනට මම හිතනවා කිතේම පවතිනවා කියලා. ඒක බොහොම හොඳ ලක්ෂණයක් හැටියට මම මතක් කරන්න තියෙනවා. ඔබේ සාමාන්‍ය ජීවිතේට පුළුවන් තරම් ගන්න බලන්න ඕනේ. එතකොට ඔය කියන හදිසි නොවි ඉන්නවා කියනවා වගේ එක දැන් සාමාන්‍ය ජීවිතය තුළදී යම් යම් වෙලාවට භවිතයට ගන්න පුළුවන්. භවිතයට එන්න පුළුවන් ගන්නට වෙන්න. ආන් ඒ වගේ අවස්ථා මන් ටික සුප්පක් අල්ල ගන්න බලන්න. එහෙම එකක් හම්බ වුණත් එන්න ඕනේ ලබුද. වාර්තාවක් ඇටිට මම සටහන් කරගත්ත නැහැ. මට තියෙන්නේ සක්මන් භාවනාව පිළිබඳ. සක්මන් භාවනාව කරනකොට ස්වාමීන් වහන්ස දැන් පාදේ ඔසවනකොට සැහැල්ලු බව, ඉදිරියට ගෙන යන යාම, පහළට තල්ලු කිරීම, තැබීම, ඔය හැම අවස්ථාවක්ම ස්වාමීන්ස බොහෝම සිහියෙන් සිද්ධ වෙනවා. එතකොට අර පාය තැබෙනකොටත් ඒකේ අර පොළව තෙතනගේලාට සීතල ස්වභාවය ඒකත් දැනෙනවා. ඔහොම ටික වෙලාවක් ස්වාමීන්හස සක්මන් භාවනාවේ බොහොම සිහියෙන් ඒක වේගයෙන් අර සිතේ වෙනස් වීම, කය වෙනස් වීම, ඒ දෙකම දැක දැක ඉන්නකොට එක අවස්ථාවක ස්වාමීන්ස මම මේ සක්මන් භාවනාව යෙදුනට එකතැන ඉන්නවා, එකතැන ඇවිදිනවා වගේ මට හැඟීමක් දැනුනේ ස්වාමීන් වහන්සේ. එන්නේ ඒ ස්වභාවය තමයි මට ගොහන්සේගෙන් පැහැදිලි කරගන්න ඕනේ. දැන් මම සක්මන භාවනාව යෙදෙනවා මේ විදිහටම සතියෙන්. එතකොට අර එකතැන ඇවිද්දට මම එකතැන ඇවිදින ස්වභාවයක් තමයි මට තේරුණේ. ඒ ගැන ස්වාමීන් වහන්සේගෙන් උපදේශයක්. එතකොට හිතන්නකෝ මම දැන් එහෙමයි. හිතන්නකෝ දැන් ඔබතුමිය ඔය කියන සක්මන කරගෙන යනකොට වම් කකුල තියෙනවා, ඊට පස්සේ ඇඟිලි තියෙනවා, කකුල ඔසවනවා, දකුණු කකුල තියෙනවා, ඒක ඉස්සරහට යනවා, ඔසවනවා, ඒ විදිහේ ස්වභාවයක් වුණා කියන්නකෝ ඔය ඔය කරන ස්පර්ශ කිරීම. එතකොට බලන්න, එතකොට අර සිද්ධ වෙන ක්‍රියාදාමයක් හැටියට වම් කකුලට සහ දකුණු කකුලට කියන දෙකටම සිද්ධ වෙන්නේ එක හා සමාන දෙයක් හන්දා හිතට හංගින්න පුළුවන්, හිතෙන්නත් පුළුවන් බවද මේ එකතන යෑමක් වගේ තියෙන්නේ කියලා. මොකද ක්‍රියාවලියක් සිද්ධ වෙනවා, නමුත් වෙනසක්, විශේෂ වෙනසක් නැති හින්දා. ඔව්, සමහර විට ඒක හින්දා වෙන්න පුළුවන්. ඔය වගේ දෙයක් තේරෙන්නේ මම ඕකට පොඩි අදහසක් මෙහෙම කියන්නම්. ඔබතුමිය බලන්ට අඩියේ පළවෙනියෙන්ම කොහෙද බිම තියෙන්නේ, ඊළඟට කොහොමද තියෙන්නේ, අවසානෙට කොහොමද ආන්නේ හැටියට ඕක කඩන්න. ඒක හරියට අර බලන්නකෝ අපිට ශරීරයක් ගැන කියනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒක කැලියට කඩන කොටස් 30 ගානකට කඩනවානේ. ඔය කඩලා විභේදනය කරනවානේ, විභජ්‍යවාදී බෝවතුම කියලා බුදුරජාණන්. ඉතින් ඒ වගේ ඕකෙත් තියෙන ඒ කොටස් ටික චුට්ටක් තවදුරටත් විස්තර කරගන්න බලන්න, තවදුරටත් බෙදලා බෙදලා දකින්න බලන්න. අන්න එතකොට අලුත් විශේෂත්වයක් අහුවෙන්න පුළුවන්. කොහොම නමුත් භාවනාවේ විශේෂ වැරද්දක් කියන එක කියන්නේ නැහැ. ඒක එක්තරා විදිහට අර හිතෙන එකක් විතරයි. ඒක බැහැර කරලා දාන්න අපි එතකොට ගොඩක් වෙලාවට අවධානය යොමු කරගන්න හොඳ වෙන්නේ සහ උමනා වෙන්නේ ඒ සිද්ධ වෙන ක්‍රියාවලිය පැත්තටයි. සිද්ධ වෙන ක්‍රියාවලිය කියලා කියන්නේ අපි අර සිහියෙන් ඉන්න ඒ ස්වභාවයන් ටිකටයි. ඒක එතකොට සිද්ධ වෙනවා නම් එතන තමයි. පුළුවන් බලන්න ඊළඟ වතාවේදී අර කියන හැටියට කමටන් වාර්තාවක් වගේ සකස් කරගන්න හෝ අදුමතරමේ භාවනාව කරලා ඉවර වෙලා භාවනාව පටන් ගත්තේ කොහොමද, ඊළඟට මොකද වෙන්නේ, හෝ ඊළඟට මොකද්ද කළේ, මොකද වෙන්නේ, ඊළඟට මොකද්ද කළේ, මොකද වෙන්නේ, ආන්ගේ ආකාරයට ඒ මතකයේ තියෙන ටික පෙළ ගස්ස ගන්න බලන්න. මතකයේ ආවර්ජනය කරන්න බලන්න. එහෙමයි සරණස, බොහොම පිං භාන්ති නමස්කාර වේවා. තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ, අවසරයි.
වර්තාව සුපුරුදු පරිදි උදේ සවස බුදුන් නැඳ මෛත්‍රී භාවනාව කර පරයන්කට යොමු වුණා. පිටත ශබ්ද ඇහුණත් බාධාවක් වුණේ නැහැ. කය දේශ බලා සිටින විට උර කුහරය තුර හුස්ම රැල්ල පෙනහල තුලට ඇතුල් වෙන සහ සැටි සහ පිට වෙන සැටි දැනුණා. ඒ ටික වේලාවකින් නොදැනී ගියා. මෙසේ කය දේශ බලා සිටින විට සිතුවිලි පිටතට යන සැටිත් නැවත කය තුලට එන සැටිත් දැක්කා. සමහර අවස්ථාවල සිතුවිලි පිටතට යන අවස්ථාවේම දැක ගන්න ලැබුණා. ආයාසකින් තොරවම නැවත සිත කය තුලට යොමු වුණා. ගිය සතියට සාපේක්ෂව සිත පිටතට යෑමේ අඩුවක් දැනුණා. මෙසේ කය පුරාම සිත යොමු කරන විට උරස් කුහරයේ සහ අත් දෙකේ තද ගතියක් දැනුණා. මට අත් දෙක දැනුනේ ලී දැණ්ඩක් වගේ. මේ ආකාරයට කය දෙස උපේක්ෂාවෙන් බලා සිටියා. සාමාන්‍ය වේලාවකට පසුව අත් දෙක සාමාන්‍ය තත්ත්වයට පත් වුණත් කයේ තද ගතිය පැවතුණා. විනාඩි 30ක පමණ කාලයකට පසු භාවනාවෙන් අයින් වී ප්‍රත්‍යක්ෂා කරන විට ක්‍රමයෙන් කයේ තද ගතිය නැති වී ගියා. අම්මේ ඔය තද ගතිය කියලා කියන්නේ ශරීරයේ අවසරයි. ශරීරයේ බාහිර පැත්තද නැත්නම් ඇතුළෙන්ම? ඇතුළ පැත්ත ස්වාමීන් වහන්ස. ඒ කියන්නේ උරස් කුහරයේ කොටස ඇතුළ කියන්නේ ඒ උඩ කොටස සම්පූර්ණයෙන්ම නිකන් තද ගතියක් දැනෙන. අද උදෑසන භාවනාවට යොමු වී කය දෙස බලා සිටින විට කය තුලින් යමක් වාෂ්ප වී කය හැකිලි යනා වගේ දැනුණා. උපේක්ෂා සහගතව ඒ දෙස බලා සිටියා. කය කිසිම හැඩයක් නැති පතුරක්සේ පෙනුණා. කය දෙසටම සිත යොමු කරමින් සිටින විට එය ක්‍රමයෙන් වෙනස් වී සාමාන්‍ය තත්වයට පත් වුණා. ඉන්පසු කයේ තැනින් තැනට සිත යොමු කරමින් නිහඬව සෑහෙන වේලාවක් බලා සිටියා. එවිට සිත සංසුන් ගතියක් දැනුණා. සෑහෙන වේලාවක මෙසේ සිත භාවනාවෙන් අයින් වුණා. අනෙක් දිනවලදීත් භාවනාවට යොමු වී නිහඬව කය දෙස බලා සිටින විට කයේ තැනින් තැන සිදුවන සුළු සුළු කම්පන හා චංචල ගති දකිමින් සිටිනවා. මේ සෑම දිනකම භාවනාවේදී අත්දකින දේ උපේක්ෂා සහගතව බලා සිටිනවා. එමෙන්ම මම සෑහීමකට පත් වෙනවා. එදිනෙදා සිදු කරන දේවල්, ගෙවල් අතු කෑම, මල් කැඩීම, තේ තැදීම, තේ පානය කිරීම, දත් මැදීම ආදී ක්‍රියාවලදී හැකි තරම් සතිය පවත්වා ගනිමින් කටයුතු කරනවා. එතරයි ස්වාමීන් වහන්ස, තෙරුවන් සරණයි. අම්මේ දැන් ඔය සාමාන්‍ය ජීවිතයේදී වැඩ කටයුතු කරනකොට පිටට බල කරලා කියන්න ඕනේ සතියෙන් ඉන්න කියලා? එහෙම බල කිරීමක් නෑ ස්වාමීන් වහන්ස. දැන් අර සාමාන්‍යයෙන් මතක් වෙනවා මේක සිහියෙම කරන්න ඕනේ කියලා මතක් වෙනවා. බල කරන්නම අවශ්‍ය නෑ ස්වාමීන් වහන්ස. ඒ මතකේ එන්නේ අම්මේ අම්මට අතට අහු වෙන දෙයක් හින්දාද, කනට අහු වෙන දෙයක් හින්දාද, දකින දෙයක් හින්දාද, මොකක් හින්දාද? දැන් අතු ගන්න ගන්නකොට නම් ස්වාමීන් වහන්සේ කොස්ස අතට ගන්නකොටම ඒක මතක් වෙනවා. දැන් මල් කඩන්න ගිහිල්ලා මල් ගහ දිහා බලනකොට එතකොට මතක් වෙනවා. ඉතින් එතකොට මල් කඩන එක ඒක සිහියෙන් අර ශබ්දය ඒ දේවල් දැක දැක මෙයා වෙනවා. එතකොට දැන් දත් මදිදි වගේ වුණත් ඒක අතට ගන්නකොටම මතක් වෙනවා ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ මම අහන්නේ දැන් අපේ අපේ තියෙන ඉන්ද්‍රිය හයක් එහෙමයි. ඕකේ, ඔය කියන සිහියට එන සිහි සති ආගම කියලා කියනවා. සිහියට එන පාර අපිට පෙන්නන ඉන්ද්‍රියක් තියෙන්න ඕන, ආයතනයක් තියෙන්න ඕන. ආයතනයක් තියෙන්න පුළුවන්. එහෙමයි. එතකොට අන්නේ ඒ ආයතනේ අල්ලගත්ත නම් ඒකේ තේරුම අම්මේ මේ වට පිටාව තුළදී හෝ ඒ කියන වැඩේ තුළදී ඒ කියන ආයතනයේ හරහා සතිමත් වෙන්න පුළුවන් කර්මී tempatකමක් අපි ගාව දැන් තියෙනවා. හරි. දැන් උදාහරණයක් ලෙස අම්මට මල් ගහ ගාවට යනකොට නම් සිහියෙන් ඉන්න කියන එක එන්නේ. ඒක තේරුම අපි දකින් රූපයත් එක්කයි ඒකද මේ සිහියට ඔන්න කිට්ටු කරලා තියෙන්නේ. එහෙමයි. දැන් කොස්ස අතට ගන්නකොට ඒ අතට ගන්න දැනෙන ස්පර්ශයත් එක්ක නම් මේක වෙලා තියෙන්නේ.
එහෙනම් ඒක තේරුම තවත් එකක් තියෙනවා කියලා. අන්න ඒ වගේ කියන්නේ මම මේකෙන් කියන්න හදන්නේ මේ 아무තු මොකක් කරේ විද්‍යාවක් නෙවෙයි. සිහියට එන කාරණා අපිට තව තවත් පැති වලින් අල්ල ගන්න පුළුවන්. ඕක භවනා වෙදිත් අපි ඔහොමයි කරේ. හරි ඉස්සෙල්ලා හිත දුවනකොට ඒක හරහා ඔන්න සිහියට ආවා. හිත දුවාපු හන්ද හිත සිහියට ආවා. හිත දුවපු එකට තරහ වෙච්ච හන්ද සිහියට ආවා. අන්න ඒ වගේ දැන් අපි අල්ලන්න බලමු සාමාන්‍ය ජීවිතේදීත් එහෙම තියෙන මොන හරි කාරණා තියෙනවනේ ඒවට කිට්ටු කරගන්න. හරි? ඊළඟ අවසරයි සම්මාන සමාවෙන්න. දැන් එතකොට දැන් තේ ගුණකොට කෝප්පේ අල්ලනකොට රස්නේ දැනෙනකොට අතේ ස්පර්ශය දැනෙනවා. එතකොට දැන් තේක බොනකොට ඒකේ රසය දිව දැනෙනවා ස්වාමීන් වහන්ස. එතකොට දැන් ඒකෙදි දැන් තේක බොනකොට ප්‍රබෝධයක් වගේ එහෙම දැනෙනවා නම් එතකොට ඒක නිකන් මනස ක්‍රියාකාරී වෙනවා. ඒ වගේ එකින් එකට ස්වාමීන් වහන්ස දැන් අතුගානකොට ශබ්දය ඇහෙනකොට කන එතන කනට දැනෙන ශබ්දය ඒ වගේ ස්වාමීන් වහන්ස එකින් එක ඒක දැනුවත් වෙනවා. ඒක හොඳයි යම හැබැයි අර මේකටද යන්නේ කියලා හොයන්න ඕන නෑ. නිකන් බොහොම පොඩ්ඩක් නෝටිස් කරමු. චුට්ටක් විතර. උදාහරණයක් ඇදෙද දැන් අතු ගන්න පටන් ගත්තේ පටන් ගන්නකොට කොහෙන්ද මේ කාව? අන්න ඒ වගේ අපි චුට්ටක් විතරක් අල්ලන්න බලමු. නැත්නම් හැම එකම දාලා බලන්න යන්න එපා. ඒක හිතට දුවන්න තන ආරාධනාවක් වෙන්න පුළුවන්. ඒක නේද? ඊළඟට පරයන්ක භාවනාව එහෙම ගැන කියාපු ටික උදර කුරේ තුල තියෙනවා ඒව තේරෙනවා කියලා කිව්වා. ශරීරය අර දැඩි බවක් රළු බවක් වගේ තේරෙනවා කියලා කිව්වා. සමහර විටක ඔබතුමිය භාවනාව පටන් ගන්නකොටම සැහැල්ලු වගේ අඳුමක් ඇඳලා ඊට පස්සේ ඉස්සෙල්ලාම ශරීරය ටිකක් අර රැල්බුරුල් ඇර ගන්නවා කියලා කියන්නේ පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් කියනවා කොම්ෆර්ටබල් කර ගන්නවා කියලා. අන්න ඒ වගේ චුට්ටක් බැලුවා නම් එහෙම ගොඩක් හොඳයි මං හිතනවා. මුලින්ම සකස් කරගන්න තිබ්බා. මට මතකයි මම ධර්ම සාකච්ඡා කරන්න සුදුහම්දුර කෙනෙක් ඉන්න. උන්වහන්සේ භාවනා කරන්න කලින් හොඳට වාඩි වෙලා අත් දෙක හිමු තියාගෙන මේ හොඳට උරහිසේම හොඳට ඒක මේකට කරලා පොඩ්ඩක් බලලා ඔය බඳ පැටියෙම චුට්ටක් බුරුල් කරලා අන්න ඒ වගේ ඒ කියන්නේ කොහෙවත් යන්නේ නැහැ නේද? ඉතින් ඒකින්ද අන්න ඒ වගේ චුට්ටක් අර ශරීරයේ ඉස්සෙල්ලා මෘදු ස්වභාවයකට පත් කරගෙන හිමීට චුට්ටක් කරගන්න පුළුවන් නම් හොඳයි මම හිතනවා. ඔක ඇරත් හැමදාම තියෙන හිසුත් නෙවෙයි. ඔකට හොම තියෙන දෙන එක තමයි හොඳ. නමුත් ඊට මූලිකවම තියෙන ප්‍රතිකාරණයක් හැටියට අපි බලමු අර වගේ භාවනාවට එන්න පෙර ආතියේ චුට්ටක් පොඩි පසදි දින ටිකක් වගේ නිකන් හදලා දෙන්න වගේ. එහෙමත් එහෙම ඒකත් එක්ක ඉන්න බලාවි. ඊළඟට අම්මට ඒ තේරෙන ප්‍රමාණය අඩු ස්වභාවයක් වුණත් කමක් නැහැ, සියුම් හරි කමක් නැහැ. පුළුවන් තරම් ඒකත් එක්ක ඉන්න බලමු. ප්‍රයෝජනා කරනවා. ඊට පස්සේ ඒක පුළුවන් තරම් අපි බලමු ශරීරයේ තව තවත් තැන් වලත් ඒ විදිහට තේරෙනවද කොහොමද කියලා අල්ලගන්න. ඒක බොහොම හොඳයි. මොකද ඔය කියන හැටියට මුල් කාලේට වඩා අපේ හිත දුවනවා කිව්වොත් එහෙම දැන් හරි අඩු වෙලා තියෙනවා. ඒ කාලේ ගොඩක්ම ඒ වගේ ප්‍රතිකාරණාවක් එක්ක කතා කළා. නමුත් දැන් එහෙම නෑ. ඒක බොහොම සන්තෝෂයක් කරනවා කියනවා. ඉතින් අපි අපේ හිත ඇතරම කියනවා නම් වැඩෙන වේගයක් තියෙනවා. එක එකනාට ආවේණික වෙච්ච එක එකනාගේම වේගයක් තියෙනවා. අපි ඒක හරියට අල්ලගත්තා නම් මේ ගමනෙන් හරි ලේසියි. ඒකින්ද ඔකට අපි හිමීට වැඩෙන්න දෙන්න අපිට පුළුවන් කාරණේ හිමීට සිදු කරනවා. බොහොම හොඳයි ඒක කරන විදිය. ඔය ප්‍රමාණය ඇති මට තේරෙන්නේ ඇත්තට. අධිධික වැඩි කරගෙන පුළුවන් තරම් සතිමත් වෙන්න බලන්න. තමන් ගාව තියෙන දේවල් වලින් කරන දේවල් වලින් තියෙන දේවල් වලින් දේවලින් සක්මත් වෙන බල. ඒකෙන් පොඩ්ඩක් කළ බලමුකෝ. එමයි ස්වාමිනාංශ තෙරුම් තරමයි බොහොම පින්න වහන්සේට. අවසරයි ස්වාමීන් වහන්ස තෙරුවන් සරණයි. තෙරුවන් වරදක් නැහැ ස්වාමීන් වහන්ස. තෙරුවන් වැඳලා පරියංක භාවනාව සුපුරුදු පරිදි පටන් ගන්නවා. මම මුලින්ම කයට සිත තපාගෙන ටිකක් වෙලා ඉන්නවා. එවිට සිත පිට යන වාර ගණන අඩු වෙනවා. එහෙම ටිකක් වෙලා ඉන්නකොට ක්‍රමයෙන් සිත නාසිකාග්‍රයට හෝ පපුව උස් පහත් වෙන ස්වභාවයට සිත ගන්න පුළුවන් වෙනවා. සමහර දිනවල කෙලින්ම නාසිකාග්‍රයට සිත තබා ගන්න පුළුවන්.
සමහර විට මුලින්ම පපුව උස් පහත් වන ස්වභාවයේ සිට තබාගෙන ඉඳලා පසුව විනාඩි කිහිපයක් විනාඩි 4ක් 5ක් ගත වුණාට පස්සේ නාසිකාග්‍රයට සිත ගන්න පුළුවන් වෙනවා. සිත පිට යෑම සාමාන්‍ය පරිදිම සිදු වෙනවා. නමුත් මම එය බාධාවක් කරගන්නේ නැහැ. සිත පිට යන අතරම සමහර වෙලාවට ආනාපානියත් බලාගන්න පුළුවන් වෙනවා ස්වාමීන් වහන්සේ. නමුත් ස්වාමීන් වහන්සේ මට තියෙන වර්තමාන ප්‍රශ්නේ තමයි හුස්ම දැනෙන ප්‍රමාණය ක්‍රමයෙන් අඩු වෙගෙන ගිහිල්ලා නින්දකට වගේ ක්ෂණයක් නින්දකට වගේ ගිහිල්ලා ක්ෂණයක් වගේ බොහොම කුඩා කාල පරිච්ඡේදයකදී ගැස්මක් ඇති වෙනවා. ඇති වී නැවත හුස්ම දැනීම අර මුල ඉඳලා වගේ පටන් ගන්නවා. මම ඉහතකී ගැස්මට ශාරීරික ස්වල්ප වශයෙන් සැලවෙනවා. මම නොඑක ආකාරයෙන් මේක නිින්දක්ද කියලා බැලුවා. මට තේරෙන ආකාරයට මෙම සිදුවීම නිින්දක් නොවේ. කරුණාකරලා මෙම අවස්ථාව පැහැදිලි කළා මට උපදෙස් දෙන මෙන් ඉතා ගෞරවයෙන් ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා. අවසරයි ස්වාමී. මෙහෙම මුල් කාලයට වඩා ඇත්තටම කියනවා නම් හරිම ශෝක් දැන් භාවනාව ගැන ඔබතුමාගේ තියෙන අදහස හරි මැදස්තමකදයි. එතකොට තවමත් අර ශරීරය තේරිලා ආනාපානයට එනවා කියන එකක් තියෙනවා. එහෙම නැත්නම් අර උපින්දි මහකිලමට උත්පහත් වීම තේරිලා ආනාපානයට එනවා වගේ සමහර දවසවලදී නිකම්මත් ඒකට යවිලා යනවා කියලා කියනවා. කොහොම නමුත් එකම කාරණාවක බොහොම සිළු වෙලාවක් තමයි ඉන්න පුළුවන්කම තියෙන්නේ පිටකට. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒක හින්දා දැන් ආනාපානය තුළ ඒ ආස්වාසේ පටන් ගත්ත වෙලාව ඉඳලා මැද ගිහිලා අගටත් ඒ අග ඒ කියන්නේ ප්‍රාස්වාසේ පටන් ගත්ත වෙලාව ඉඳලා මැද වෙලා ආපස්සේ කෙළවරටත් කියන ඒ හැම වෙලාවකම ඔකට වචනයක් කියන අබිරමණය කරනවා කියලා අපිට සතුට වෙන්න පුළුවන් සතුට වෙන්න පුළුවන් කාරණාවක කියනවා නම් අපේ හිත එහෙමනම් අපේ හිතට ලොකු විවිධත්වයක් වෙනසක් තියෙනවා නමුත් ඊට වඩා අර ශරීරයේ ගැස්මක් වගේ වෙලා ශරීරයේ දැනෙන්න මතුවෙන්න පටන් ගන්න එකෙන් සංඥාවක් එන්න පුළුවන් මං හිතනවා. තවමත් ආනාපානය දැක්ක නමුත් දකින්න පුළුවන් වුණා තාමත් ශරීරයට අවධානය ලක් කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ දැන් ශරීරය කියන්නේ රළුනේ. ඒක රළු ස්වභාවයක් පද එකක්. නමුත් ආස්වාසය සහ ප්‍රාස්වාසය කියලා කියන්නේ අතිශයින්ම සිවුම් එකක් පේන්නෙත් නැහැ. නමුත් ශරීරයක් පේන්නක් තියෙනවා බරකුත් තියෙනවා. එහෙමයි. ඉතින් අන්න ඒකෙන් හින්දා ආස්වාසය සහ ප්‍රාස්වාසය තේරෙන එක හොඳයි. ඒක තේරුණාට ශරීරයත් ඔය අතරින් දැනෙනවා නම් සුකසුත් හරි අපි බලමු ශරීරය තුල අපිට එහෙට මෙහෙට යන්න පුළුවන් මාත්. තාතේ ශරීරයේ අත නම් ඒ අතේ කොටස් තියෙනවා ඇඟිලි තියෙනවා අන්න ඒ වගේ අනික් අත තියෙනවා අතට සම්බන්ධ වෙච්ච බාහුව තියෙනවා ඒ උරහිස තියෙනවා අන්න ඒ වගේ ඒ පැතිවලට එතකොට සිහිය තුලින් අපි දැස් දෙක පියාගෙන යන්න පුළුවන්කම තියෙනවා මේ ඉන්නේ කාරණා පස්සනාව තමයි අන්න ඒ වගේ හිතට පොඩ්ඩක් අපි අර ක්‍රියාත්මක වෙන්න උගන්වමු එහෙම නැති වුණාම හිත අර ඒකාකාර වගේ වෙන්න වුණාම ටිකක් එයා අර අපි ඉන්න සිහියේ අයින් වෙන්න වගේ බලන්න පුළුවන්. නමුත් අර අපේ ලොකු උමනාවක් තියෙන භාවනාවට එන්නත් එක්ක ගැස්මකින් වගේ එකකින් ආපස්සට භාවනාවට එන්නත් පුළුවන්. ඒකෙින්ද මගේ යෝජනාව තමයි අර ශරීරය තුළ තියෙන ඒ අවධානය පුළුවන් තරම් හදාගෙන ආනාපානයට ආව නම් එහෙම අපේ හිත තුළම අර අපි කියන්නේ ෆවුන්ඩේෂන් එකක් කියන්නේ හොඳ අඩිතාලමක් හැදෙනවා ශරීරය තුළ තියෙන රළු ස්වභාවයන්ගෙන් මිදිලා ඒකෙන් නිදිච්ච මෘදු ස්වභාවයකට වෙලා හිත හදාගන්න. මම ඒ වගේ එකකට එන්න ලේසි වෙයි කියලා මම යෝජනා කරන්න කැමතියි. බලන්නකෝ තාත්තේ ඊළඟ දවසේ ඒ ආනාපානේ දැනෙනකොට ඒ දැනෙන කොටසත් එක්ක ශරීරයේ කොහෙද කොටස් දැනෙන්නේ අනිවාර්යයෙන්ම. ඒ දැනෙන ටිකත් එක්ක පුළුවන් නම් අවධානමත් වෙන්න බලන්න. ඉඳලා හිතලා හිතාමතාම වගේ ආනාපානේට ගිහිල්ලා ඉන්න බලන්න. එතනම් ස්වභාවයෙන්ම භාවනාවෙන් ආනාපානේට යන්නත් පුළුවන්. එතකොට එයා ආපස්සට
ආනාපානේදී ආපස්සට හිත යන බව කුතියේවි ආපස්සට එන බව කුතියේවි ආනාපානේට ගන්න එක අමාරු නම් මම හිතන්නේ විපරතකේ තත්තාව නම් මේක ශරීරේ කොහෙරි තැනකට ගන්න බලද්දී ඒක ගොඩක් ලේසි වෙන්න පුළුවන් ඒක බොහොම ලේසි වෙන්න පුළුවන් අන්න එහෙම එහෙම පොඩි කරලා බලමු කපු ටිකක් එහෙමයි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට බොහොම පිං ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ කමඨාන වර්තපත් කරනවා අද දින කමඨහම් වාර්තාව පෙරවරු 7:30ට පරියංක භාවනාවට වාඩි වෙමි. පහුගිය සතිය පුරාවටම හුස්මට හිත යොමු කිරීම පුහුණු කෙළෙමි. හුස්මේ සිත පවත්වාගෙන යන විට වෙනදාට වඩා කය දැනෙන්නට විය. කෙස් ගස් මුහුණ මත ඉදිකටු යනින්නාක් මෙන් යනෙන බව දැනුනි. නමුත් දැනු දැනී සිටියා මිසක සකස් කරන්න නොගියෙමි. කකුලේ මදුරුවෙක් විදින බව දැනුණු අතර මා භාවනාව ආරම්භ කිරීමට පෙර ඒ සඳහා මොස්කිටෝ රෙපලන්ට් වර්ගයක් භාවිතා කළ නිසා මදුරුවා දිගටම කරදර නොකරાવી යන හැඟීමෙන් ඉවසාගෙන සිටියේ. හුස්මේ හිත තබාගෙන සිටියද සිත වැඩි කල්පනාවල එතරම් දුර නොයන බවක් දැනුනි. නමුත් සිත එක තැනක නොසිටින බවක් දැනුනි. උදාහරණයක් ලෙසින් කිව්වොත් දක්කොතොත් මට දැනුනේ සිත වේගවත්ව එහා මෙහා පියාඹන මැස්සෙකු පසුපස දුවන්නක් ආකාරයට ක්‍රියා කරන ආකාරයක්. ඒක උදාහරණයක් විතරයි. ඉතින් මේ විස්තර කරන්න මට දැනුණු විදිය. නමුත් වහන්සේගේ උපදෙස් පරිදි සිත බොහෝ කොට උපදින බව දන්නා නිසාවෙන් වේගයෙන් සිත් බලන්ට යාමෙන් වැළකුණි. එය මට වෙහෙසකර භාවයක් වශයෙන් දැනුණු නිසාවෙන් එසේ ළඟ සිත් හැදෙන ආකාරය බලන්ට නොගියෙමි. එවිට අතරමැදදී හුස්මද ඉහළ පහළ යාම නාසයේ ආශ්‍රිතව අත්විඳිමි. අතරමැද වෙලාවලදී පෙරවරු 5 වන විට ළඟ පන්සලේ පිරිත ආරම්භ විය. එවිට තත්ත්ව වෙනස් විය. සිත හුස්මේ නොරැඳුනි. නමුත් පිරිත අසා සිටියෙමි. එහි තේරුමද දැනෙන්නට විය. තරමක වේලාවකින් තේරුම නොදැනී ශබ්දය පමණක් ඇසුනි. නමුත් සිත යම් ආකාරයක නොසන්සුන් දී ඇති බවක්ද දැනුනි. එනිසා මා ආසනයෙන් නැගිට කාමරය තුල සක්මන් කරන්නට වීවි. මා අහට පියවර 11ක් ගමන් කළ හැකි ඉඩක් ඇත. පෙරදී පෙර කාලවලදී පියවර 3-4කට වඩා සිහියෙන් ගමන් කළ නොහැකි වුණත් අද දින පියවර 7ක් 8ක් පමණ පතුල මත සිහිය පිහිටවා ඇවිද්දෙමි. හැරෙන අවස්ථා දෙකෙහි කාමරෙහි ඇති අනිකුත් දෑ පෙනෙන බැවින් පතුල නොදැනුනි. දෑස් පියාගෙන හැරුණෙමි. නමුත් එයට එවිට අසමතුලිත බවක් ඇති විය. මෙසේ සක්මනේ යෙදී පෙරවරු 5:30ට පෙරිත නැවතුණු පසු නැවතත් පරියංකයට වාඩි වෙමි. ඉතා පැහැදිලිව නැවතත් පරියංක භාවනාවට වාඩි වෙමි. එවිට ඉතා පැහැදිලිව හුස්ම ඉහළ පහළ යන බව දැනුනි. විනාඩි 5ක පමණ කාලයක් යනතුරු හුස්මේ ස්වභාවය එසේ හොඳින් දැනෙන්නට විය. ඉන්පසු නැවතත් වෙනස් විය. හුස්ම සිහින් ගතියක් නොදැනෙන්න තරමක ගතියක් සහ සිතිවිලි යන ගතියක් දැනෙන්නට විය. නමුත් නිස්කලංකව ඉඳමින් භාවනාව ආවර්ජනා කළේ. ඒ සඳහා විනාඩි 15ක පමණ ගාලයක් ගත වී ඇති බව දැනුනි. ඉන්පසු මා පුරුදු පරිදි පින් අනුමෝදන් කර හැම දිනාටම ඔබ වහන්සේට මේ යෝගින් අපි සිදු කරන්නා වූ හැම දිනාටම පින් අනුමෝදන් කර භාවනාව අවසන් කරමි. ඔබ වහන්සේට බොහෝ පින්. ඔව් විශ්වාස කරනවා මූලිකව අර පරයන්ක භාවනාවේ පළවෙනි කොටස ගැන කතා කළොත් එන්නේ හිත අපිට මතක් කරලා දෙනවා ඔයාට ගොඩක් ලේසි මේ වෙලාවේ ශරීරයේ මතු පිට තියෙන දේවල් ස්පර්ශ කරන්න කියලා ආනාපානේ දැක්කා නමුත් ඒකයි අර ඒක හිඳ වෙන්න පුළුවන් ඒකයි මේක හිඳ වෙන්න පුළුවන් ඔය සෙස්ස් වගේ තියෙන දේවල් ටිකක් අදීත වගේ දැනෙන්න පුළුවන් කමක් තිබුණා ඒ කියන්නේ ශරීරයේ මතු පිටට හොඳට සංඥාව තියාගන්න පුළුවන් කියලා එතකොට අම්මේ මේක දුවන එකත් තිබුණා නම් අපිට හිත දුවන් හිත අපිටම හිතට දුවන්නත් ඕන කියලා හිතට දුවන්නත් ඕන නම් හිත දුවන බව තිබුණා නම් ලාභයක් තියෙනවා
ශරීරයේ මතු පිට ඔය තේරෙන කියන සංඥාවක් තියෙනවානේ. ඔකට කියන්නේ සංගිමිත්ත උගන්නාති කියලා විකුණුපත් සූත්‍රය. සම්තුනි ගයි පහේ. එහෙමනම් අපිට යවන්න පුළුවන් ශරීරයේ මතු පිට. මේ කියන්නේ අපි මේ ඉන්නේ කමඨානෙන්නේ. එහෙම ඉන්න වුණාම මම හිතනවා අපිට ආනාපානයට පසුකාලීන වෙන්න හොඳ පැත්තක් හම්බ වෙන්න පුළුවන් කියලා. කොහොම නමුත් හොඳයි කරලා තියෙන විදිය. අනිත් එක තමයි සක්මණ තුලදී ඒක බොහොම හොඳට අටිතිරික කරගෙන ගෙහිලා තියෙනවා. සක්මණේදී යම පුළුවන්කමක් තියෙනවනම් ඉස්සෙල්ලා සක්මණට යන්න. ඊට පස්සේ පරයන්ක තියෙන බලන්න. හෝ අර කියා විදිය කරන එකත් ඒකත් හොඳයි. කොහොම නමුත් සක්මණ පටන් ගන්නකොට අපිට පුළුවන් නම් සක්මණ සක්මණේ අර අඩිය තියෙන කොටස් ටික කොටසේ අර අපි කියමුකෝ පළවෙනියෙන් අඩිය තියෙන හරිය පොඩ්ඩක් දකින්න වගේ බලන්නකෝ. අන්න එහෙම වුණා නම් සම්පූර්ණම අඩිය තියෙන එකකට වඩා අපිට අවදානමක් වෙලා ඉන්න පුළුවන්කම හම්බෙයි. ඇත්තම කතාව කියනවා නම් මම මගේ භාවනාව පටන් ගන්නකොට ඒ කාලෙදී මම සිහියෙන් හිටියාමේ එක කකුලකට විතරයි. ඒ එක කකුලේ අඩිය පළවෙනියෙන්ම තියෙන තැනට විතරයි. අනිත් හැම වෙලාවකම මගේ හිත දිවුවම දිවුවමයි කරේ. ආයේ දුවන එක දිවුවම තමයි. ඒක දුවන්න දුන්නා. සිහි ඔට්ටුවක් උනේ නැහැ. මොකද ඔට්ටුවේ නිපා කියලා මට ඉගෙනලා තියෙන හින්දා. ඉතින් ඊට පස්සේ ඒක හොඳට පුරුදු වුණාට පස්සේ ඊළඟට අනිත් කකුලට එන්නේ ගියා. ආන් ඒ වගේ චුට්ට චුට්ටල්ලන්න බලන්න. කොහොම නමුත් ඔබතු මේකේ භාවනාව හොඳින් සිද්ධ වෙනවා. හොඳින් සිද්ධ වෙනවා. ඒත් ඒක අර නිකන් කොහොමද කියන්නේ හොබි එකට වගේ පොඩි රිසර්ච් එකකුත් අම්ම කරනවා. ආම්බරේ තියෙන දුර කොච්චරද, අඩි කීයක් තියන්න පුළුවන්ද, ඈ තරප්පු පෙළේ අඩි කීයක් තියෙනවද, විනාඩි කීයකින් යන්න එන්න පුළුවන්ද. අපි හිමීට භවනාව කරගෙන යමු. කොහොම නමුත් අර භවනාව අතරදී අපිට සංඥාවක් එනවා නම් ශරීරයේ මතු පිට දේවල් හොඳට තේරෙනවා කියලා ඒ අවස්ථාවේදී ඉගෙන ගන්න තියෙන හොඳම දේ තමයි දැන් මට ඕනකම තිබ්බට ආනාපානය බලන්න ශරීරයට එහෙම නැත්තම් මේ හිතට පුළුවන්කම තියෙන්නේ ශරීරයේ මතු පිට දැනගන්න තමයි කියන්නේ. අන්න ඒකට සාදර වුණා නම් එහෙම ලොකු ගමනක් බොහොම ඉක්මනට යන්න පුළුවන්. එතකොට ඒකයි මම කියන්නේ අර මේ ගමන හිමීට යන්න තියෙන ගමනක්. එතකොට තමයි බොහොම ඉක්මනට යන්නේ කියලා. එතකොට අපි සතිපට්ඨාන සූත්‍රයට ආශ්‍රය කරගත්තොත් ඔය කියන ශරීරයේ දැනෙන එකත් දැනෙන්නේ සිහිය තියෙන හන්දාම තමයි. ඒකින්ද බය වෙන්න නැකයි, බය වෙන්න දෙයක් නැහැ. එහෙම වෙනවනම් අපි ටක් ගාලා ඒකට සාදර වෙන්න බලමු. ඒකත් එක්ක ඔය හිත දුවන එක නිෂ්පභා වෙලා යාව. එහෙමකක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හොඳයි සර්. ඔබ වහන්සේට බොහෝ පිං. එහෙනම් අද අපි ධර්ම සාකච්ඡාව කළා. ආ කටිගේ අදහස තියෙනවා නම් group එකට message එකක් දාන්න. පහුගිය ටික කතා බහ කරන්න ඕනද ආපහු එහෙම නැත්නම් අලුත් එකකට යන්න ඕනද කොහොමද කියලා. මොකනම් සතිපට්ඨානෙ තමයි කතා කරන්න තියෙන්නේ. මම කල්පනා කරනවා ඊට පස්සේ ඔය අසුබ කොටස් ටික ගැන කතා කරන්න කියලා. නමුත් අර ආනාපාන සතියේ කතා බහ කරපු දේවල් වලට ආපස්සට එන එක හොඳයි කියලා හිතනවා නම් ආපහු වතාවකුත් ඒක ගැන යෝජනාව group එකට message එක හරියට දාලා තියෙනවා නම් හොඳයි. හෝ දන්න කියන කටට කියනවා නම් මට ලැබෙන සලස්සයි නැත්තම් මට කිව්වක් කමන්නේ. ඉතින් කොහොම නමුත් අපි දවසේදී අපි ධර්ම සාකච්ඡාවක් කරලා අපි දහම් දැනුම බෙදා හදාගත්තා. ඉතින් ඒකට සසම්බන්ධ වෙච්ච ඔයත් සෑම සිල් දෙනාටම ඒ ලබාගත් දැනුමෙන් ප්‍රයෝජනයක් වේවි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් එලා ඒ ලබාගත් දැනුම ලබා දෙන්න මම සාසනයට පූජා කරපු දෙමෝපියන්ට පින් අනුමෝදනා වේවා. වගේම මේ දහම කියලා දෙන්න ගුරුවරුන්ට වගේම මට හොඳ කරපු සහ නරක කරපු හැමෝටම මේ පින් අනුමෝදනා වේවා කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයත්න්ටත් මේ පින් අනුමෝදනා වෙලා සියලු යහපත පිණිසම මේ සියලු කුසලයක්ම සියලු ලෝක වාසී සම්සිද්ධ වෙනතුම උපලස උපකාරී වේවා කියලා මම බලාපොරොත්තු වෙනවා. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ, අප කෙරෙහි මහත් අනුකම්පාවෙන් ඔබ වහන්සේ ඊටාම වටිනා ධර්ම දේශනාවක් පැවැත්වීමෙන් කමඨහන් උපදෙස් බෙදීමෙන්ද මේ මොහොතේ සිදු කළ වූ උතුම් සති ක්‍රියාව පිපාසයෙන් සිටි අපට පැන් දෝතක් ලැබුවාසේ දැනුනි. අප සියලු දෙනා උපදවාගත් කුසල සිත් ප්‍රමාණය අපමණයි. ඒ අප්‍රමාණ කුසල් බලයෙන් ඔබ වහන්සේ මෙලව වශයෙන් නිදුක් වේවා,
නිරෝගී වේවා මේ වසංගත කාල පරිච්ඡේදයේ ඔබ වහන්සේට කිසිම කායික පීඩාවක් නොවේවා මානසික පීඩාවක් නොවේවා ගෙවි යන සෑම මොහොතකම ඔබ වහන්සේගේ ධර්මානු ධර්ම ප්‍රතිපදාව වැඩි දියුණු වීමට මේ උතුම් සත්කියාවේ කුසලය හේතු වාසනා වේවායි එසේම මේ අත්භවයේ හිදීම ප්‍රාර්ථනීය බෝධියකින් සුවසේ අමාමහ නිවන අවබෝධ කර ගැනීමට හේතු වාසනා වේවායි අප සැම ප්‍රාර්ථනා කරමු. පින් කැමැති සියලු දෙවියන්ට හා අප සැමගේ මියගිය ඥාතීන්ටද මේ කුසල් අනුමෝදන් වෙත්වා. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ලභේන මයාලත්තං පසිතුං වන්දිතුං වරං. සාරිපුත්තාදි තේරාදී ආගතං පටිපාටියා සද්ධා සීල දයා වාසං බුද්ධ පුත්තං නමාමහ. ඔබ වහන්සේ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා.